සුබ දවසක් හැම දෙනාටම. ඔයාලට හොඳටම පේනවා මේ නිල් මැණික් ගල් දෙකේ එක ගලක වාක්කුව ගොඩක් අඩුයි, අනික් ගලේ වාක්කුව හොඳට තියෙනවා. ඉතින් නවක අය විශේෂයෙන් මතක තියාගන්න මේ වාක්කුව කියන එක මේ බ්ලූ සෆයර් එකකට ඉතාම වැදගත් දෙයක්. මේ වාක්කුව වැඩියෙන් අපිට හොඳට පේන ගල අපි කට් කරාම අපිට හොඳ වර්ණ ගන්න පුළුවන්. අනෙත් ගලේ අපිට වටිනා වර්ණ ගන්න බැහැ. ඒක ඔය පේන වර්ණයන්ගෙන්ම තමයි අපිට කට් ඇන්ඩ් පොලිෂ් එක එන්නේ. ඒ නිසා විශේෂයෙන් මතක තියාගන්න මැණික් ගල ඇතුලෙන් වාක්කුව හොඳට පේන ඒ වාක්කුව මූණ ඇතුළට මූණට ආපු ගලක් නිතර අපි සැලකිලිමත් වෙන්න ඕනි. ඒ ගලක පළුදු අඩු නම්, ගලේ උස ස්වභාවයන් හොඳට තියෙනවා නම්, මේ වගේ වාක්කුව පැහැදිලි නම් ඔයගොල්ලෝ ඒ ගල ගන්න තීරණය කරන්න.